ආයිබෝව සුබ දවසක් ඔයාලා හැම දෙයකටම. ඉතින් ඔයාලම එකතු වෙලා ඉන්නේ ගරු ප්‍රොඩක්ෂන් YouTube channel එකේ අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ තමයි අපේ GIMP sinhala tutorial series එකේ 6 වෙනි වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ GIMP software එකේ තියෙන crop tool එක ගැන. ගොඩක් කල් යන කලින් වීඩියෝ එකට පස්සේ මේ වීඩියෝ දාන්න පුළුවන් වුණා. කලින් වීඩියෝ එකේ කතා කරේ selection tool තුනක් ගැන, free selection tool එක, scissor selection tool සහ select by color කියන tools තුන ගැන. අද කතා කරන්නේ crop tool එක. ඉතින් crop tool එකෙන් සරලව කරන image එක crop කරන එක. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක මම කෙටි කරලා දෙන විනාඩි 10ක විතර පොඩි වීඩියෝ එකක් තමයි තියෙන්නේ. අද මේකේ crop tool එක ගැන basically කරන දේවල් තියෙනවා. ඊට පස්සේ ඒකේ options වලින් තව කරන්න පුළුවන් දේවල් තමයි මේ වීඩියෝ එකේ මම අද කතා කරන්නේ. ඉතින් අපි වැඩි කතා කරනවා ඉක්මනින්ම යමු අද වීඩියෝ එකට. මම ගායරු හරිද crop tool එක ගැන කතා කරන්න මම මුලින්ම GIMP software එක open කරගන්නවා. ඊට පස්සේ මම මේකට image එකක් drag and drop කරගන්නවා. මම මෙන්න මේ image එක තමයි select කරගත්තේ. මම මෙන්න මේ image එක මේ විදිහට drag කරලා GIMP එක උඩින් drop කරනවා. එතකොට මෙයා මේ image එක import කරගන්නවා. මම control key එක press කරන් scroll wheel එක පල්ලයට කරලා මේක zoom out කරගන්නවා. ඉතින් වීඩියෝ එකෙන් කියන දෙයක් කියන්න ඕන මම මෙතනදී use කරන හැම shortcut එකම press කරන හැම key එකක්ම ඔයාලට මෙන්න මේ අයිනෙන් බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි අද කතා කරන්නේ crop tool එකනේ. මම මේ විදිහට crop tool එක select කරගන්නවා. shortcut එක තමයි shift C කියන එක. ඊට පස්සේ මේ crop tool එක select කරගෙන මේ image එකට ඇවිල්ලා මෙතන click කරගෙන mouse click එක hold කරගෙන මේ විදිහට drag කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට square එකක් ඇඳෙනවා. ඊට පස්සේ මම mouse click එක අතාරිනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ටික bright වෙලා මේ ටික මේ විදිහට dark වුණා. ඉතින් දැන් මෙතනින් පෙන්නන්නේ මේ dark වෙලා තියෙන කොටස අපි crop එක මෙතනින් end key එක press කරාට පස්සේ dark වෙලා තියෙන කොටස සම්පූර්ණ නැති වෙලා මේ square එක ඇතුළේ තියෙන කොටස විතරක් මෙයාලා පෙන්වන්න ගන්නවා. ඉතින් ඒක තමයි crop tool එකෙන් සරලවම වෙන්නේ. crop tool එකෙන් කරන්නේ image එක crop කරන එකනේ. ඉතින් මම මෙන්න මේ විදිහට square එක මේ විදිහට ඇඳලා කියන අපේ crop වෙන්න ඕන area එක ඇඳලා end key එක press කරාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ වටේ කොටස නැහැ. දැන් මේ අපේ මේ අපි අර square එක ඇතුළේ select කරන ටික විතරයි ඉතුරුලා තියෙන්නේ. මම control shortcut එක press කරලා මෙතන undo කරගන්නවා. හරි දැන් ඔයාලා දන්නවා මේකෙන් basically මොකක්ද වෙන්නේ කියලා. සරලවම අපිට පුළුවන් මේ විදිහට square එකක් ඇඳලා end key එක press කරලා image එක crop කරගන්න. ඉතින් දැන් මම එනවා මෙන්න මෙතන මේ option bar එකට. මෙතන අපිට මෙන්න මේ ටිකේ බලා ගන්න පුළුවන් rectangle selection tool එකේ තියෙන options ටික. ඔයාලා මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මතක ඇති rectangle selection tool එකේ තියෙන්නේ යන්න ඒ වගේම features ටිකක් මේ වගේම options ටිකක් තමයි තියෙන්නේ. ඉතින් rectangle selection tool එකේ තියෙන options සමහරව crop tool එක නෑ. crop tool එකේ සමහරව තියෙන features මේකේ නෑ. ඉතින් මම ආයෙත් මෙතන crop tool එක select කරගන්නවා. ඉතින් අපි මේකේ තියෙන features ගැන කතා කරොත් ඒ මුලින්ම මම මෙතනදී කතා කරනවා expand from center කියන එක. මෙතනින් වෙන්නේ සරලව මේක select කරලා කරොත් අර විදිහට අපි මෙහෙම මේ crop එක අඳිද්දි මේක expand වෙන්නේ center එකේ ඉඳන්. ඒක තමයි සරලවම වෙන්නේ. ඒක අර ගොඩ පැහැදිලි කරන්න දෙයක් නෑ. කලින් අපි මේක disable කරලා කරොත් මේකෙන් අපි mouse එක පටන් ගන්න තැන ඉඳන් මේ cursor එක. ඉතින් මේ expand from center දාගත්තොත් අප මේක square එක ඇඳෙන්න පටන් ගන්න center එකේ ඉඳන්. ඊළඟට මම කතා කරනවා fixed කියන එක ගැන. අපි ඒක කලින් rectangle selection tool video එක කතා කරා. මෙතනදී වෙන්නේ සරලවම අපි මේ අඳින square එකට width එකක් height එකක් size එකක් මෙන්න මේ දෙන එක. ඉතින් මම දැන් aspect ratio ගන්න දීලා තියෙන්නේ අපිට පුළුවන් මේක width එක විදිහට වෙනස් කරගන්න. ඒ වගේම මේ arrow click කරලා height එක විදිහට වෙනස් කරගන්න. ඒ වගේම පුළුවන් අපිට size එකකුත් වෙනම දෙන්න. අපිට කැමති size එකක් දෙන්න. ඉතින් මම මෙතනදී aspect ratio එක තමයි දාලා තිබ්බේ. ඉතින් ඔයාලට කැමති size එකකට crop එක හදා ගන්න ඕන නම් මෙතන fix කියන එක disable කරන්න. disable කරලා ඔයාලට කැමති size එකට මේ විදිහට square එක ඇඳ ගන්න පුළුවන්. ඇඳගෙන enter key එක press කරන්න. එතකොට මේ විදිහට ඒ image එක crop වෙනවා. මම අත් undo කරගන්නවා මේක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න මෙතන position කියලා එකක්. ඉතින් position එකෙන් සරල වෙන්න අපි මේ විදිහට crop එක ඇඳලා පස්සේ මෙන්න මෙතනින් අපිට මේක position එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම වුණා අපිට කෙලිම මේ crop එක මැදට ගිහිල්ලා මේ විදිහට මේක drag කරගෙන මේ විදිහට අපිට position එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් යට තියෙන අපිට size කියලා එකක් මේකෙත් values වෙනස් කරලා අපිට size එක හදා ගන්න පුළුවන්. ඉතින් ඒකත් අපිට සරලයි මෙන්න මේ corners වල තියෙන squares click කරලා අපිට පුළුවන් lazyයෙන්ම size එක වෙනස් කරගන්න. මේ වගේ අපිට height එක විතරක් width එක විතරක් මේ වගේ වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ යට තියෙන highlight කියලා එකක්. ඉතින් මේ highlight එකෙන් වෙන්නේ අපි මේ select කරලා තියෙන කොටස නෙමෙයි ඊට එළියෙන් තියෙන කොටස dark කරලා පෙන්වන එක. ඉතින් ඒකෙන් කියන්නේ යාලා
මේ අපි ස්ක්වයර් එක ඇතුලේ තියෙන කොටස මේ විදිහට පෙන්න මේ ක්‍රොප් කරාට පස්සේ ඉතුරු වෙනවා අනිත් කොටස ඩිලීට් වෙනවා කියලා. ඉතින් ඔයාලට මේ highlight opacity කියන option එකේ මේක කොච්චරක් highlight වෙන්න ඕනද කියලා select කරගන්න පුළුවන්. මේ highlight opacity එක වැඩි කරොත් මේ ස්ක්වයර් එකෙන් එළිය කොටස dark වෙනවා වැඩි. highlight opacity එක අඩු කරොත් මේ කොටස dark වෙනවා අඩුයි. කැමති නම් ඔයාලට මේ feature එක delete කරලා දාන්නත් පුළුවන්. ඉතින් අපිට පහසුවක් වෙන්න අපිට පුළුවන් මේක value කැමති value එකකට දාලා තියාගන්න. එතකොට අපි දන්නවා අපිට ලේසියෙන් හඳුන ගන්න පුළුවන් මොන කොටසද crop වෙන්නේ මොන කොටසද crop වෙන්නේ නැත්තේ කියලා. හරි. ඊට පස්සේ මම මෙතන කතා කරන්න මේ current layer only කියන එක. ඉතින් මේක ගැන කතා කරන්න මම මුලින්ම තවත් image එකක් මේකට import කරගන්නවා. හරි මම මෙන්න මේ විදිහට මේ image එක import කරගත්තා. දැන් මම කරන්නේ shift s කියන shortcut එකෙන් scale tool එකට මාරු වෙලා මේක scale එක පොඩ්ඩක් අඩු කරගන්නවා. ඊට පස්සේ මේක ටිකක් මේ විදිහට place කරගන්නවා. හරි. දැන් මම මේක enter කරගන්නවා. හරි දැන් අපේ image එක scale වුණා. දැන් මම crop tool එකට ආයෙත් යනවා. shift c කියන shortcut එක තමයි crop tool එකට යන shortcut එක. හරි ඉතින් ඊට පස්සේ මම මේ විදිහට current layer only කියන එක මේ විදිහට select කරන්නේ නැතුව scale එකක් මේ විදිහට ඇඳලා enter key එක press කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ images දෙක මේ කියන්නේ මේ සම්පූර්ණ මේකම image එකක් විදිහට හිතලා සම්පූර්ණ අපි එකතු කරලා තියෙන හැමදේම එයා තනි image එකක් විදිහට හිතලා මෙයා ඒක crop කරනවා. මම මේක undo කරගන්නවා. මම බැරි වෙලාවත් මේ current layer only කියන එක enable කරලා මට crop වෙන්න ඕන අවශ්‍ය layer එකක් select කරලා හොඳ මම මේ විදිහට square එකක් ඇන්දොත් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක enter කරාම crop වෙන්නේ අපි මෙතන layer panel එකෙන් select කරලා තියෙන layer එක විතරයි. ඉතින් මේ current layer only කියන එකෙන් වෙන්නේ අන්න ඒ function එක. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්න ඇති කියලා. එතකොට ඔයාලා ලොකු project එකක් හදලා තියෙද්දි ගොඩක් layers ගන්නවා. ඉතින් බැරි වෙලාවත් ඔයාලා මේ option එක disable කරලා මේ crop කරොත් වෙන්නේ සම්පූර්ණ එක crop වෙන එක. අපි හදපු සියල්ලම එයා එක image එකක් විදිහට හිතලා මේක crop කරන එක. ඉතින් මේක enable කරලා කරොත් අපි select කරන layer එක විතරයි crop වෙන්නේ. හරි. හරි ඊළඟට මම කතා කරනවා මේ delete crop pixels කියන එක. ඉතින් මේක enable කරගන්න මම මේ current layer only කියන එක disable කරලා ඉන්න ඕනේ. එතකොට විතරයි මේක අපිට select කරන්න enable වෙන්නේ. ඉතින් දැන් මම මේක මේ විදිහට enable කරගන්නවා. ඉතින් මේ delete crop pixels එකෙන් සරලම වෙන්නේ අපි දැන් මේක මම මේක ආයෙ disable කරන්න. මම මේ විදිහට crop එකක් ඇඳලා මේක enter කරලා මේ විදිහට crop කරගෙන මම ආයෙත් move tool එකට එනවා M අකුරේ. ඊට පස්සේ මම මේ image එක move කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ image එක නිකන් අර frame එකක් ඇතුලේ තියෙන අපිට මේ image එකේ crop වුණ ටිකත් අපිට මේ විදිහට move කරලා ආයෙ මේ විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ටික තාම අපේ මේ document එකේ තියෙනවා. ඒක delete වෙන්නේ නැහැ. ඒක බැරි වෙලාවත් මේක crop tool එකෙන් මේ delete crop pixels කියන එක enable කරලා අපි මේ විදිහට crop එකක් ඇඳලා මම මේක crop එක enter කරගන්නවා. ඊට පස්සේ move tool එකට අවිල්ලා මම මේක move කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අර මේ image එකේ ඉතුරු කොටස delete වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී වෙන්නේ අර crop tool එකේ අරගෙන අපි ස්කෙල් ඇඳාම ඒකට ආйти නැති කොටසේ ඔක්කොම pixels ටික delete කරලා දානවා. ඉතින් අර ඒක disable කරලා අපි වැඩ කරොත් ඒකේ ඒ pixels ටික ඉතුරු කරගන්න අපි move කරාට මෙහි image එකේ ඉතුරු කොටසක් තිබ්බනම් ඒකත් මෙතන අපි show කරනවා. හැබැයි අරගෙන enable කරාම මේ pixels ටික delete වෙලා නිසා එයා දන්නේ ඒක පෙන්වන්න හේතුව තමයි ඒ pixels ටික delete වෙලා තියෙන නිසා. ඉතින් ඒක තමයි සරලව මේ crop tool එකෙන් වෙන්නේ. ඉතින් මම හිතනවා අපි crop tool එක ගැන සියලුම දේවල් කතා කරා කියලා. ඉතින් මේ function එක තමයි crop tool එකෙන් වෙන්නේ. හරි අද අපි කතා කරේ GIMP software එකේ තියෙන crop tool එක ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට කියලා දීපු දේවල් තේරෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලා මේ වීඩියෝස් බලලා නිකන් ඉන්න එපා. මේවා ඔයාලත් කරලා ප්‍රැක්ටිස් කරලා බලන්න. ඒ වගේම තමයි ඔයාලා කරන projects මේ පල්ලා තියෙන giptutorials@gmail.com කියන email එකට ඔයාලා mail කරන්න පුළුවන්. එතන මට පුළුවන් මේ projects බලලා ඔයාලගේ projects හොඳයි නැද්ද කියලා review කරන්න. ඉතින් ඔයාලා වීඩියෝ එක දැක්කට මේ වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට දැනගන්න share කරන්න. ඒ වගේම ඔයාලා දිගට මේ වගේ වීඩියෝස් නරඹන්න ඕන නම් පල්ලා තියෙන subscribe button එක press කරලා bell icon එක press කරන්න. ඉතින් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.